ආයුබෝවන් ඔගොල්ලෝ හැමෝම සාදරයෙන් පිළිගන්නවා අපේ රසකෑම YouTube channel එකට. මම අද හදන්න හිතුවේ toast එකක්. මේක විශේෂ toast එකක්. මේක අපි හදන්නේ oats වලින්. ඊටමත් ගුණවත් toast එකක් මේක. oats අට පාවිච්චි කරලා අපි හදන්නේ. තව ingredients කීපයක් මේකට add කරනවා. මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් මම කොහොමද හදන්නේ කියලා. හැබැයි ඊට කලින් මම හිතුවා මේ oats ගැන පොඩි හැඳින්වීමක් පොඩි කරන්න. මේ මං ගාව තියෙන oats වර්ග දෙකක්. එකක් roll oats, අනිත් එක steel cut oats. මේ steel cut oats එක නිකම්ම අපිට blend කරන්න බෑ මොකද මේකේ ඇට හිටිනවා. ඔයාලා ගාව ඒ steel cut oats එක තියෙනවා නම් ඔයගොල්ලෝ කරන්න ඕන මේ blend එකකට දාලා grind කරන්න පුළුවන් blend එක grind එකකට දාලා මේක පොඩ්ඩක් කුඩු කරගන්න. ඒතර මේක පිටි වෙනවා. ගොඩාක් පිටි කරන්න අවශ්‍ය නැහැ. කප්පි වගේ තිබ්බට කමන්නේ නැහැ මේකේ. ඊට පස්සේ අපි අනිත් අවශ්‍ය දේවල් දාලා ඒක තෝසේ බැටර් එක විදිහට හදා ගන්නවා. හැබැයි මේ roll oats එක මේ ඔයගලන්ට මෙහෙම කුඩු කරගන්න අවශ්‍ය නැහැ. blend එකට දාන්න පුළුවන් අනිත් ingredient එක. හැබැයි ඊට හදන්න කලින් කුඩු කරගන්න අවශ්‍ය නැහැ මේක. මොකද මේක තා තුනීවට roll වෙලා තියෙන්නේ. මම මුලින්ම පෙන්නනවා මම කොහොමද මේ steel cut එක කුඩු කරගන්නේ කියලා. මුලින්ම මම ගන්නවා මගේ blender cup එක. ඒකට මගේ oats ටික දානවා steel cut oats එක. ඊට පස්සේ මගේ grinder මේ cup එක අරගෙන ඒක මම මෙහෙම blend කරගන්නවා. හරි. දැන් මම ඔයාලට පෙන්නන්නම් මේක කොයි වගේද කියලා. දැන් ඔයගලන්ට පේනවාද මේක කුඩු වෙලා තියෙන්නේ. හැබැයි ඔයාලා අතට ගත්තොත් එහෙනම් පොඩ්ඩක් මේ අහු වෙනවා අතට. ඒක කිසි ප්‍රශ්නයක් නැහැ එහෙම තිබ්බට. දැන් මගේ පදම හරි මේ ඔයගලන්ට අතට අහු වෙනවා. මේ චූටි ඇට වගේ අහු වෙනවා. ඒකට කිසි ප්‍රශ්නයක් නැහැ. මේක හොඳට blend වෙනවා අනිත් තෙත ingredients එක add කරලා දාපුවාම. ඉතින් මම ඒක දැන්ට පැත්තක තියනවා. මොකද මම අද මේකට පාවිච්චි කරන්නේ roll oat එක. මේ roll oat තියෙනවා මම අවශ්‍ය ingredient එක ඔයාලට පෙන්නන්න කියලා. මෙතන තියෙනවා roll oats කෝප්පයක්. ඒ වගේම ලුණු කෝප්ප කාලක් මෙතන ලුණු හීනියට කප්පු. ඒ වගේම බිත්තර කිරි කෝප්පයක්. කිරි කෝප්පයක් තියෙනවා මෙතන. ඒ වගේම බිත්තරයක් තියෙනවා. ඒ වගේම මම මේක තෙම්පරාදු කරගන්න මේ toast එකට අවශ්‍ය තෙම්පරාදු හදාගන්න මම මෙතන අබෑට පාවිච්චි කරලා තිනවා. ඒ වගේම කරපිංචා අමු මිරිස් ඒ වගේම ලුණු අවශ්‍ය රස පදමට. ඔයාලට අවශ්‍ය නම් මං ගාව තියෙන වියලි කරපිංචා. හැබැයි මේකට ඔයාලා පාවිච්චි කරොත් එහෙම හොඳ අමු කරපිංචා මේක ගොඩාක් රසවත් වෙනවා. ඔයගලන්ට තියෙනවා නම් ඒවා හොයාගන්න පුළුවන්. මම මුලින්ම කරන්නේ මේ තැටියට තෙල් ටිකක් දාලා මේක තෙම්පරාදු කරනවා. ඊට පස්සේ මම කරන්නේ අනිත් මගේ oats මිශ්‍රණය හදා ගන්නවා. දැන් මම තෙල් ටිකක් මේකට පාවිච්චි කරනවා. තෙල් වැඩි අවශ්‍ය නැහැ. තෙල් මේ සෑදි භාගයක් තේ හැන්දකමාරක් විතර දාලා ඔබලගේ ලිප ඔන් කරගන්න. ලිප ඔන් කරගෙන අපි දැන් තෙල් ටික රත් වෙනකම් මේක මෙතන තිබ්බද. ඊට පස්සේ මම ගන්නවා මගේ blender cup එක මෙතන තියෙනවා. ඒකට මම මගේ oats කෝප්පේ ඇතුළට දානවා. හරි. ඊට පස්සේ මෙතන අපි සපයගෙන තියෙනවා මේ කිරි කෝප්පේ දානවා. බිත්තරයක් මම මෙතන සපයගෙන තියෙනවා. මේ බිත්තරෙත් අපි කඩලා මේකට දා ගන්නවා. හරි. ඊට පස්සේ ලුණු ටිකක් දාන්න පුළුවන්. දැන් මම මගේ blender cup එක මේක වහලා මේක හොඳට blend කරගන්න. ඒ වගේම මේලාව මට තේරෙනවා මගේ මේ pan එක දැන් තෙල් ටික රත් වෙලා තියෙන්නේ. මම blend කරගන්න කලින් මම කරන්නේ මේකට අවශ්‍ය අබෑඩ් ටික මුලින් දානවා. මම මෙතන පාවිච්චි කරගෙන අබ
තේ හැඳි කාලක් විතර. ඒ වගේම අම්බ පොඩ්ඩක් දැඩිගෙන යද්දි පුපුරාගෙන යද්දි ඔයාලට පුළුවන් ඔයගොල්ලන්ගේ කරපිංචා ටික දාන්න. ඊට පස්සේ අම මිරිස් ටික ලුණු ටික ඒ වගේම මේ ලුණු ටික හොඳට පැදෙන්න ඉඩ දාන්න. ඉතර මධ්‍යම ප්‍රමාණය තියාගෙන පදින්න ඉඩ. ඊට පස්සේ අපි ගමු අපේ මිශ්‍රණය මෙතන. මිශ්‍රණය අරගෙන මම දෙන්න කප් එකේ මේක මෙක් කරනවා. දැන් බලමු අපේ මිශ්‍රණය මොන වගේද තියෙන්නේ කියලා. දැන් මේ මිශ්‍රණය මෙන්න මේ විදිහට තියෙනවා. දැන් මේකේ මේ දියර ගතිය පොඩ්ඩක් බලන්න ඕන. ඔයගොල්ලන්ගේ මෙන්න මේ පදමට තියෙන්න ඕන. මේක විශේෂත්වය තමයි ඔයගොල්ලන්ට විනාඩි 10ට අතර අඩු කාලෙකින් මේක හදාගන්න පුළුවන්. දැන් මම මතක කරන්න තව ඔයගොල්ලන්ගේ ලුණු එක බැදෙනවා. මේක රන්වන් පාට වෙනකම් බැද ගන්න. දා ගන්නවා. වෙනම වාචනයකට විතර. මේක තමයි දැන් අපේ මිශ්‍රණය. හරි දැන් අපේ මේ බැදලා තියෙන රත්තරන් පාට රන්වන් පාට වෙලා තියෙන අපේ ලුණු කරපිංචා අම්මිරිස් ටික මම මේ ටික මේකට එකතු කරනවා. මේක ටෙම්පරාදු කරලා තියෙන නිසා මේක පොඩ්ඩක් අපි බටර් දාලා මේ තැටිය පොඩ්ඩක් වතු පිට පොඩ්ඩක් සොෆ් කරගන්න. නැත්නම් සමහර වෙලාවට ටෝස් එක ඇලවෙන්න බලයි. මම කරන්නේ ලිටර් ගින්දර ඔන් කරලා මේකට පොඩි බටර් කෑල්ලක් දාලා මේවා කරනවා. මේක පරිස්සමෙන් පොඩ්ඩක් තෝසයක් විදිහට හදාගන්න මේ රවුමට. දැන් හරි. කරන්න මම මේක පියනකින් වහගත්තා. බලලා පොඩ්ඩක් ඉන්දර ඒත් මධ්‍යම ප්‍රමාණය තියාගෙන අපි මේක හදාගන්න ඕන. එතකොට මේ පියනට වාෂ්ප ගොඩක් වැදිලා තියෙද්දි ඒ කියන්නේ එක පැත්තක් හරි. මම ඔයාලට පෙන්නනම් පොඩ්ඩක් මතු පිට තෝසේක උඩ මේ වෙට් ගතිය නැතුව ඩ්‍රයි වෙලා තියෙනවා. අපි අනිත් පැත්ත හැරලා පොඩ්ඩක් ගන්නවා. හරි. දැන් ගොඩාක් අපේ වතුර බිඳුව ඇවිල්ලා තියෙන මේ පියනට. එතකොට මම කරන්නේ මේක අයින් කරලා බලන්න මේ ඇතුළ හොඳට මේ උඩ මතු පිට වේල්ලා තියෙන තෙත ගතිය නෑ. ඒ වෙලාවට මම කරන්නේ මේක එහෙම අනිත් පැත්ත හරවනවා. බලන්න ඇති හොඳට බ්‍රවුන් වෙලා තියෙනවා තෝසෙක. දැන් නම් වහන්න අවශ්‍ය නැහැ. බලන්න පුළුවන් වහන්න නැතුව මේක යන්නේ මේ වෙලාවේදී. හරි දැන් පොඩ්ඩක් බලමු මේ පැත්ත කොහොමද කියලා. දැන් අපේ පදමට ඇවිල්ලා තියෙන්නේ. මේ බලන්න මේ පැත්තත් බ්‍රවුන් වෙලා තියෙන්නේ. දැන් මම මේක මේ තැටියේ බා ගන්නවා. හරි. දැන් මම තව තෝස් එකක් හදන්න යන්නේ. සාමාන්‍යයෙන් මේ තෝසේ කෝප් එකකින් මේ පුළුවන් තෝසේ
සාමාන්‍යයෙන් දෝසෙ 3ක් විතර හදා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට සර්ව් කරගන්න. මේ අල වගේක් තෙල් දාලා තියෙන්නේ. දෝසෙ දෙකක් එක ඕට් දෝසෙ දෙකක් එක්ක හරිම රසයි. උත්සාහ කරලා බලන්න. ඔයගොල්ලෝ හරි කැමති වෙයි මේකට. මේ ගොඩක් මේ කරදර වෙන්න දෙයක් නැහැ. මේ විනාඩි 10න් හදා ගන්න පුළුවන්. අවශ්‍ය වෙන්නේ බිත්තර ටිකකුයි, කිරි ටිකකුයි, ඕට් ටිකකුයි විතරයි. ලුණු ටිකකුයි අවශ්‍ය පරිමාණයට. ඔයගොල්ලෝ මේක ටෙම්පරාදු කරන්න නැති වුණත් මේක කන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැහැ. හැබැයි ටෙම්පරාදු කරාම ලොකු රසක් එනවා ඒකට. මේ උත්සාහ කරලා බලන්න. හදලා මටත් කියන්න කොයි වගේද රස කියලා කමෙන්ට් කරන්න. ඒ වගේම මම දාන රෙසිපි වලට ඔයගොල්ලෝ කැමති නම් මගේ channel එකට subscribe කරන්න. ඔයගොල්ලන්ට බොහොම ස්තුතියි. ආයෙත් දවසක මේ වගේ අලුත් රෙසිපි එකක් අරගෙන මම ඔයගොල්ලෝ හමු වෙන්න එන්න. බුදු සරණයි.